හලෝ කොහොමද ඔයගොල්ලෝ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් ඔන්න අද ඔයාලට නොමිලේම මේ F token එක earn කරගන්න පුළුවන්. earn කරලා exchange කරලා ඔයාලට USDT වලට exchange කරලා withdraw කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට rest වෙද්දිම $2.5 වගේ ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් daily මෙන්න මේ coin එක earn කරගන්නත් පුළුවන්. ඉතින් මම මේක රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒක හරහා මේක රෙජිස්ටර් වෙන්න. ඉතින් සාමාන්‍ය පරිදිම තමයි රෙජිස්ටර් වෙන්න තියෙන වෙන අනිත් account create කරගන්න ආකාරයටම තමයි. ඉතින් ඔයාලට පුළුවන් ඒකේ රෙජිස්ටර් වෙන්න. හරි ඔයාලා රෙජිස්ටර් වෙලා app එක අරගෙන app එකෙන් login වෙන්න ඕන ඉස්සෙල්ලාම. හරි මම දැන් මගේ app එකට යනවා. හරි ඔයාලා app එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට daily මෙන්න මෙතනින් claim කරගන්න පුළුවන්. දවසට එකපාරයි මේ විදිහට එන්නේ. දවසට එන පාර මේ විදිහට මෙතන ක්ලික් කරලා ඔයාලට මේ විදිහට claim කරගන්න පුළුවන්. ඊට පස්සේ බලගන්න මෙන්න මෙතන මේ විදිහට වැඩි වුණා. දැන් මම මේ විදිහට earn කරලා තියෙන නිසා තමයි මේ විදිහට වැඩි වෙලා තියෙන්නේ. ඔයාලට දවස ගානේ මේ විදිහට earn කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ daily එක claim කරාට පස්සේ ඔයාලට පළවෙනි පාර ඉස්සෙල්ලාම ඔයාලට පුළුවන් මේක exchange කරගන්න මේකෙම. ඊට කලින් ඔයාලා හරි ඊට ඉස්සෙල්ලා ඔයාලා මෙන්න මෙතන profile icon එක click කරලා ඔයාලා මේකේ KYC එක ඉස්සෙල්ලාම කරලා තියෙන්න ඕන. මෙන්න මෙතන wallet වලට යන්න. wallet වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන KYC කියලා තියෙනවා. වෙනදා වගේම ID document එහෙම upload කරලා KYC එක කරගන්න තියෙන. ඒක ලේසියෙන් කරගන්න පුළුවන්. ඔයාලට ඒක ID document upload කරපුවාම දවස් එකමාරක් දෙකක් වගේ යන්න පුළුවන්. ඒ ඇතුළතදී මේක ඔයාලට verified වෙනවා හරියට upload කරා නම්. හරි මම මේ විදිහට එක token එකක් මේ විදිහට exchange කරගෙන තියෙනවා. පළවෙනි පාර හැමෝටම මේක කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන reward කියලා එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලා earn කරන ඒවා මෙතෙන්ට තමයි එකතු වෙන්නේ. ඊට පස්සේ තමයි අපිට exchange කරගන්න තියෙන්නේ. ඉතින් මේක withdraw ගද්දිත් ඔයාලා අනිවාර්යෙන් KYC එක complete කරලා තියෙන්න ඕන withdraw ගන්න නම්. හරි එතකොට මෙන්න මේ විදිහට මෙතන token ප්‍රමාණය තියෙනවා නම් ඔයාලට මෙන්න මෙතන gift කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක exchange කරගන්න. හරි දැන් මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනියට මෙන්න මේක ඔයාලට ඇති. එතන එක token එකක් ගන්න පුළුවන් exchange කරගන්න පුළුවන් KYC කරාට පස්සේ. ඊට පස්සේ තව token 333ක් ගන්න පුළුවන් මෙන්න මේකෙන්. දැන් නම් ඒවා sold out වෙලා තියෙන්නේ. හැබැයි ආයෙ මේවා එනවා. ඊට පස්සේ තව token 666ක් ගන්න පුළුවන්. ඔයාලගේ එකතු කරපු token මෙන්න 33300ක් තියෙනවා නම් මෙන්න මේකෙන් ගන්න පුළුවන්. හරි ඒ වගේම මෙන්න මෙච්චර ප්‍රමාණයක් ගන්න පුළුවන් 3333ක් ගන්න පුළුවන්. token මෙන්න මෙච්චර ප්‍රමාණයක් තියෙනකොට token 66666ක් ගන්න පුළුවන්. මෙන්න මෙච්චර ප්‍රමාණයක් තියෙනකොට මෙන්න මේවා ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම ඔයාලට ලබාගෙන ඔයාලට Trust Wallet, Bitkeep Wallet වගේ wallet එකකට private wallet එකකට තමයි ලබා ගන්න තියෙන්නේ. ඉතින් එහෙම ලබාගෙන exchange කරගන්නත් පුළුවන්. හරි ඉතින් ඔයාලට ඔන්න ඔය ටික තමයි මේක කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලගේ referral link එක ලබා ගන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මෙතනින් හෝ එහෙම නැත්නම් profile icon එක click කරලා ඔයාලට invite friend ගිහිල්ලා ඒක ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හරි. ඒ referral එකගෙනුත් පොඩ්ඩක් ඔයාලට commission එකක් එනවා. එතකොට මෙන්න මෙතනින් ඕන නම් මෙතනින් ගිහිල්ලා කෙලින්ම exchange කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට අදාළ token ප්‍රමාණය තියෙනවා නම් මගේ නම් දැන් මෙච්චර ප්‍රමාණයක් නැහැ. මෙච්චරයි තියෙන්නේ. මේ ප්‍රමාණය තියෙනවා නම් ඔයාලට මේ 666ක් ගන්න පුළුවන්. හරි ඔයාලට ඕන නම් මේකේ social media එකක් වගේ තමයි ඔයාලට post video upload කරන්නත් පුළුවන් මේකට. හරි දැන් ඔයාලා withdraw ගන්න ඕන මෙන්න මෙතන wallet වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ send කියන එකට ගිහිල්ලා ඔයාලගේ address එක දාලා මේකේ withdraw ගන්න. ඉතින් ඔයාලට ඉල්ලන්නේ address එක ඔයාලගේ wallet එකේ BSC address එක. ඒ කියන්නේ Binance Smart Chain address එක BP20 address එක. ඉතින් මගේ available තියෙන F token එකයි. ඒක මට ඕන නම් withdraw කරන්න පුළුවන්. මෙතන address එක දාලා. හරි ඔයාලා මේකේ withdraw ගන්න ඉස්සෙල්ලා මේකේ තව පොඩි දෙයක් කරන්න තියෙනවා. මෙන්න මෙතන setting කියන එකට යන්න. setting කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන account security කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මේ විදිහට ඔකේ දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන Google verification එක.
Google ඇතුළට කියලා ඇප් එකක් තියෙන අන්න ඒක අරගෙන ඒකේ මේක සෙටප් කරගන්න ඕන. ඒක මම කියලා දෙන්න යන්නේ ඔයාලා දන්නවා ඒක කරගන්න විදිය. ඉතින් ඒක කරගන්න ඊට පස්සේ අපි withdraw කරද්දි ඕන වෙනවා අපිට මේකේ withdraw කරන්න. හරි ඒක සෙටප් කරගන්න ඉස්සෙල්ලාම withdraw කරන්න යන්න ඉස්සෙල්ලා. හරි ඔයාලගේ trust wallet එකට ඇවිල්ලා එහෙම නැත්නම් ඔයාලගේ wallet එකට ඇවිල්ලා ඔයාලා තෝරගන්න ඕන ඔයාලා withdraw කරනවා නම් මෙන්න මේ Binance Smart Chain කියන එක. ඒ coin එක තෝරගෙන මෙන්න මෙතනින් receive කියලා ඔයාලගේ address එක copy කරගන්නත් පුළුවන්. නැත්නම් මෙන්න මෙතනින් profile icon එක click කරලා මේ විදිහට copy කරගන්නත් පුළුවන්. හරි ඒ විදිහට copy කරගන්න. ඊට පස්සේ දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ආයේ wallet වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් send ගිහිල්ලා මෙන්න මේ token ටික ඔයාලගේ තියෙන available තියෙන ප්‍රමාණය withdraw කරගන්න. මෙන්න මෙතන address එක දාගන්න. හරි. ඉතින් fee එක කීයක්වත් යන්නේ නැහැ. මේ විදිහට send කියන button එක click කරගන්න. ඊට පස්සේ confirm දෙන්න. මෙන්න මෙතන පොඩි වෙලාවක් ඉන්න ඕන. හරි මේ විදිහට confirm දුන්නාට පස්සේ ඔයාලට අහනවා මෙන්න මේ විදිහට SMS verification එකක් අහනවා. ඒක දෙන්න අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට මේ දෙක දුන්නා නම් ඇති. මෙන්න මේ විදිහට success වෙනවා. මේ verification code එක SMS verification code එක අත්‍යවශ්‍ය නැහැ. හරි. හරි දැන් මෙන්න මෙතන දැන් තිබ්බ token එක නැති වෙලා තියෙනවා. මෙන්න මෙතන history වලට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් send ගිහිල්ලා ඔයාලගේ මේකේ තත්ත්වේ තාම pending තියෙන්නේ. ඉතින් මේක ඔයාලගේ wallet එකට එනවා පැය කිහිපයක් කියයි. හරි. හරි ඔයාලට මම register වෙන්න ඕන link එක දාලා තියන්නම්. ඒ link එකෙන් ආපුවම කෙලින්ම මෙතෙන්ට තමයි එන්නේ. එතකොට මෙන්න මෙතන මම දාලා තියෙනවා contract address කියලා එකක් BSC network එකේ. අන්න ඒක ඔයාලා copy කරගන්න මෙන්න මේ විදිහට. මම දැන් කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලා මේකේ withdraw ගත්තාම මේක exchange කරගන්නේ කියලා. හරි. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ මම screenshot එකේ දාපු ප්‍රමාණය මේකේ value එක $700 ගාණක්. ඉතින් එහෙම ඔක්කොම ඔයාලට මේකේ තියෙන ඔක්කොම ගන්න පුළුවන්. exchange කරගන්න පුළුවන්. ඔයාලා earn කරලා තියෙන ඔක්කොම ප්‍රමාණය වුණත් කිසිම අවුලක් නැහැ. ඔයාලට withdraw කරන්න පුළුවන්. හරි. හරි දැන් ඔයාලා මේ විදිහට ඔයාලගේ wallet එකට ඇවිල්ලා ඔයාලා යන්න ඕන exchange කරනකොට මෙන්න මෙතන browser කියන එකට. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් මේ විදිහට පල්ලෙහාට ගියාම pancake swap කියලා එකක් තියෙනවා. මෙන්න මේ විදිහට අන්න ඒක තෝරගන්න. ඒක තෝරගද්දි බලන්න මෙන්න මෙතන Binance network එක BP20 network එක Binance Smart Chain එක select වෙලාද තියෙන්නේ කියලා නැත්නම් ඔයාලගේ ඒක select කරලා නැත්නම් මෙන්න මෙතන select කරගන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන connect කියලා බටන් එකක් තියෙයි. සමහර විට ඔයාලා මේක කලින් use කරලා තියෙනවා නම් මේක ඔටෝම කනෙක්ට් වෙනවා. එහෙම නැත්නම් මෙතන අලුතෙන් එනවා නම් කනෙක්ට් කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා මෙන්න මෙතන trust wallet කියන එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක කනෙක්ට් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ කනෙක්ට් දෙන්න. හරි. ඊට පස්සේ ඒක කනෙක්ට් වුණා. හරි. හරි. ඊට පස්සේ දැන් ඔයාලට මෙන්න මෙතන පහළ token එකක් තියෙනවා. උඩ BNB කියලා තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට උඩට ඔයාලා copy කරගත්ත address එක paste කරගන්න මෙන්න මේ විදිහට. මේ විදිහට search කරගන්න පුළුවන්. ඉතින් search වුණ නැත්නම් පොඩ්ඩක් බලන්න මෙන්න මේ විදිහට ටික වෙලාවක් ඉඳලා ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ආවට පස්සේ මෙන්න මෙතන import button එකක් තියෙනවා. අන්න ඒක click කරගන්න. ඊට පස්සේ මෙතන tick mark එක දාලා ආයි import button එක click කරගන්න. හරි. ඔන්න token එක add වුණා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට අවශ්‍ය currency එක BNB නම් BNB select කරන්න පුළුවන්. මේ විදිහට උදාහරණයක් විදිහට මම දාලා පෙන්නන්නම් දැන්. මෙන්න මෙතන coin ගාන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් BNB කොච්චරක් ඔයාලට හම්බ වෙනවද කියලා. ඉතින් මේ BNB මෙන්න මෙච්චර ප්‍රමාණයක් හම්බ වෙනවා. මේ coin 18 F token 18. අපි බලමු USDT කොච්චර ප්‍රමාණයක් හම්බ වෙනවද කියලා. මෙතන USD හෝ BUSD ඔයාලට ඕන එකක් තෝරගන්න පුළුවන්. මම USDT වලින්ම ගන්නම්කෝ. මෙන්න මේ විදිහට USDT කියලා තෝරගන්නවා. මෙතන මේක select කරගන්නවා. හරි.
ඊට පස්සේ මේ කොයින් 1000ක් කියන්නේ USDT 9ක්. ඒ කියන්නේ USDT 10කට ආසන්න ප්‍රමාණයක්. ඔන්න ඔය විදිහට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. මෙන්න මෙතන බටන් එක ක්ලික් කරලා. දැන් මගේ මෙතන බටන් එක මතුවෙන්නේ නැත්තේ මගේ තාම wallet එකට ඇවිල්ලා නැති නිසා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට එක්ස්චේන්ජ් කරගන්න තියෙන්නේ. එක්ස්චේන්ජ් කරනකොට පොඩි BNB ප්‍රමාණයක් ඕන වෙනවා. පොඩි ගෑස් ෆී එකක් කැපෙනවා. ශත ප්‍රමාණයක් ඕන වෙන්නේ. හරි. ඒක දාගෙන ඔයාලට පුළුවන් එක්ස්චේන්ජ් කරගන්න. ඔන්න මගේ බැලන්ස් එක ඇවිල්ලා තියෙනවා. මම විත්ඩ්‍රෝ කරපු එක දැන් ඇවිල්ලා තියෙනවා. මම මැක්ස් දුන්නාම ඒකේ වැලියු එක පොඩි ප්‍රමාණයක් දශම ඒක වගේ ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඉතින් මේ coin earn කරගන්න පුළුවන් අපිට. ඉතින් ඒ විදිහට earn කරලා withdraw කරන්න පුළුවන්. ඔන්න live ම ඔයාලට withdraw එකකුත් කරලා පෙන්නවා. හරි ඔයාලගේ මෙතන ඒ token එක add වෙලා නැත්නම් මෙන්න මෙතන උඩ icon එකක් තියෙනවා ඉරි දෙකක්. අන්න එක click කරලා ඔයාලට පුළුවන් මේක add කරගන්න ඔයාලගේ wallet එකට ඒ token එක. මෙන්න මෙතනින් ගිහිල්ලා ඊට පස්සේ උඩ කතරේ ක්ලික් කරලා ධන ලකුණ ක්ලික් කරලා මෙන්න මෙතන network එක තෝරගන්න BSC network එක. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ token එක add කරගන්න. මම අර copy කරගත්ත contract address එකකින් මෙන්න මේ විදිහට paste කරන්න ඔයාලා copy කරගත්ත contract address එක. ඊට පස්සේ auto මෙන්න මේව select වෙනවා. ඊට පස්සේ මෙතන done දෙන්න. හරි. ඔන්න බලාගන්න දැන් මට ඒක හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට live ම ඔයාලට withdraw එකකුත් දාලා පෙන්නුවා. ඉතින් දිගටම වැඩ කරන් යන්න ඔයාලට exchange කරගන්නත් පුළුවන්. ඉතින් මම දැන් එක token එකක් තියෙන නිසා දැන් exchange කරගන්න යන්නේ. ඉදිරියේදී තව earn කරලා මේක exchange කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට USDT ඕන තරම් මේක earn කරගන්න පුළුවන්. ඉතින් ඉක්මන් කරනන්න මොකද මේක users ලා වැඩි වෙන්න මේ reward අඩු කරනවා. ඒක නිසා ඉක්මන් කරලා මේක කරගන්න. වීඩියෝ එක හොඳ නම් ඉතින් වීඩියෝ එක like කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම නොදන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. හරි. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. හැමෝටම ජය වේවා.